ලංකාවේ මේ කොමර්ෂල් මේ එක සප්ලයි කරන විතරයි. එතකොට ඒකටත් ගැටලුවක් නෑ. එහෙමකක්. අර සාමාන්‍ය සේල් කරන විදිහ නේද දෙන්නේ. ඔව් ඔව්. ඒගොල්ලෝ කරන්නේ අරගෙන අතෙන්ට දෙන එක. ඊට පස්සේ එතනින් තමයි සුටි කරන්නේ. මම දැකලා තියෙනවා ලංකා පොස්ට් එකෙන්ම ප්‍රොපෝසල්ස් දෙකක් තුනක් විතර වගේ කොටින් තියෙනවා නේද. මම මහාචාර්ය ගෝමික උඩුගම සූර්ය මම අද මෙතෙන්ට අවිල්ල ඉන්නේ ජාතික ජන බලවේගයේ අපි ප්‍රතිපත්ති මාලාවක් එලි දැක්වුවා විද්‍යා තාක්ෂණ ඒකේ ප්‍රතිපත්ති සැකසුම් කමිටුවේ නියෝජනය කරමින් ඉතින් අපි මේ ප්‍රතිපත්තිය එළියට දාද්දී අපි පෙන්නවා අපේ රටේ පර්යේෂණ සහ සංවර්ධන හරහා අගේ එකතු කළ භාණ්ඩ නිෂ්පාදනය කරලා භාණ්ඩ හසේවා නිෂ්පාදනය කරලා රටේ ආර්ථිකයට ඒක සම්බන්ධ කරලා අපිට ප්‍රයෝජන ගන්න පුළුවන් ව්‍යාපෘති ආරම්භන්න. ඉතින් ඒකෙදි අපි කෙටි කාලීන, මධ්‍ය කාලීන සහ දීර්ඝ කාලීන ව්‍යාපෘති තෝරගත්තා. ඒකෙන් අපි මේ කෙටි කාලීන ව්‍යාපෘති වලින් එකක් ගැන කතා කරන්න තමයි අපි මෙතෙන්ට ආවේ. මේ එතනදී අපි ඇත්තටම උත්සාහ කරන්නේ දැන් අපි පර්යේෂණ හරහානේ මේ අගේ එකතු කළ භාණ්ඩ සේවා නිපද වෙන්නේ. එතකොට දැන් පර්යේෂණ දැනට අපේ රටේ කෙරිච්චේව ගොඩක් තියෙනවා. ඒ නමුත් ඒවා ආර්ථිකයට සම්බන්ධ කරගෙන නැහැ. ඒත් ඇත්තටම මේ පාවල ෆොස්ෆේට් නිධිය සම්බන්ධ දිග කතාවක් තියෙනවා. ඒක ඇත්තටම එහෙම එකක්. ඒ කියන්නේ පර්යේෂණ කරලා ඉවරයි. ඒකට දැන් රජයට තව වියදම් කරන්න අවශ්‍ය නැහැ පර්යේෂණ කරන්න. ඒ නිසා අපි මේ ව්‍යාපෘතිය ඉස්සරහට අරගත්ත ඉදිරියට ගෙනියන්න. මොකද රජයට වියදමක් දරන්න ඕනේ නැහැ දැන් මේක කරන්න. ඉතින් එතකොට අපි මේක හරහා බලාපොරොත්තු වෙන්නේ දැන් මේකෙන් වෙන්නේ ඇත්තටම මේකේ විද්‍යාත්මක පසුබිම මේ ව්‍යාපෘතිය වෙනේ මුළු ජීවිතේම කැප කරපු අපේ ප්‍රොෆෙසර් ඔලිවර් ඉලේපරුම මහත්මයා විස්තර කරાવી මේකේ විද්‍යාත්මක පසුබිම සරලව කිව්වොත් වෙන්නේ මේ ෆොස්ෆේට් මේ අපේ ජාතික සම්පතක්. නමුත් ඒක ඒ විදිහට කර්මාන්තවලට කියලා දේශීයව කරගෙන තිබුණේ නැහැ මෙච්චර කාලෙ. ඉතින් එතකොට අපි දැන් කරන්න හදන්නේ ඒක දේශීයව නිෂ්පාදනය කරලා ඉස්සරහට ගන්න. එතකොට මේකෙන් දැනට මේ ෆොස්ෆේට් සම්බන්ධ පොහොර අපි ආනයනය කරනවා. එතකොට පිටරටට යන ඩොලර් ප්‍රමාණය ඉතුරු වෙනවා. අපිට අඩු මිලට මේක නිෂ්පාදනය කරන්න පුළුවන්. ඊළඟට ගොවියාට හොඳ මට්ටමේ පොහොරත් හම්බ වෙනවා. අඩු මිලටත් හම්බ වෙනවා. ඉතින් ওই ටික තමයි මේ ව්‍යාපෘතියෙන් වෙන්නේ. එතකොට අපි ඒක ඉදිරියට ගෙනියන්න තමයි මේ ලැහැස්ති වෙන්නේ. ඉතින් මෙතනින් කරන්න හදන්නේ මේ ලංකා ෆොස්ෆේට් සමාගමෙන් මේ යන විදිහටම ලබාගෙන ඉතින් ඒ කියන්නේ එතකොට මේ දැන් අපි සාමාන්‍ය මේවා ජාතික සම්පත්නේ පරිසරය ගැන හිතන්න ඕන ගොඩාක් දේවල් තියෙනවානේ. ඒව ඔක්කොම ඇත්තටම දැන් මේ සමාගම හරහා ගොඩක් දේවල් ලෑස්ති කරලා තියෙනවානේ නේද? ඒ වනුමැති අරන් ඒව ඉගෙන කිසිම ප්‍රශ්නයක් නැහැ නේ නේද? එතකොට ඒ ඔක්කොම හරි. එතකොට මෙතනින් අරගෙන අපි අගේ එකතු කළ භාණ්ඩේ විදිහට යන්නේ කෙටි කාලීන භෝගවලට ලබා ගන්න පුළුවන් පොහොර නිෂ්පාදන. දැන් මෙතන අපි කරන්න යන්නේ මේකෙන් සිංගල් සුපර් ෆොස්ෆේට් කියන පොහොර හැදීම. එතකොට දැන් අපි දැන් මෙච්චර පොහොර කන්දක් ඔබට පේනවා ඇති. මේ කන්ද තියාගෙන අපි වසර 50ක් පමණ මේ පොහොර නිකන් කුඩු කරලා දීර්ඝ කාලීන භෝග වලට භාවිතා කරා තේ රබර් පොල් වගේ දේ. ඉතින් ඒ වුණාට මේ පොහොර භාවිතා කරන්න බෑ
කුඹුරු වලට ඒ වගේම එළවලු වලට කෙටි කාලීන භෝග වලට මේක පාවිච්චි කරන්න බෑ. ඒ සඳහා අපිට ඕන වඩා ද්‍රාව්‍ය ෆොස්ෆේට් පොහොරක්. ඒක තමයි තනි සිංගල් සුපර් ෆොස්ෆේට් කියන්නේ. ඉතින් ඒක හදන්න තමයි අපි මෙතන මේ රජයේ අරමුණ වෙලා තියෙන්නේ. එතකොට අපි මෙතන සම්පූර්ණ විනිවිදභාවයෙන් යුක්තව මේකට පුද්ගලික අංශයට එන්න අපි ඉඩ දෙනවා. මොකද එතකොට අපිට පුළුවන් පුද්ගලික සහ රජයේ ඒකාබද්ධ ව්‍යාපාරයක් හැටියට මේක කරන්න. හැබැයි ඒගොල්ලෝ මෙතන නෙවෙයි කරන්නේ. දැන් මෙතන ෆැක්ටරියක් ගහන්න නැහැ. සල්ෆියුරික් අම්ලය හදන්නවත් ඒක මෙතනින් අපි මේ නිතිය මේ ආයතනයෙන් ලබාගෙන මේක අරන් ගිහිල්ලා හුඟක් වෙලාවට ඔය ත්‍රිකුණාමලේ හරි පරන්තන ඒ වගේ පැත්තක ටිකක් ජනශූන්‍ය පැත්තක. මොකද මේකට සල්ෆියුරික් අම්ල පිරියතක් ඕන වෙනවා. ඒ වගේම මික්සින් ප්ලාන්ට් එකක් මිශ්‍ර කිරීමේ එකක් ඕන වෙනවා. ඉතින් ඒක තමයි අපේ දැනට තියෙන. මොකද මේකට යනෝ රුපියල් බිලියන 5ක පමණ ආයෝජනයක්. ඉතින් මේ අවස්ථාවේදී ඒක සම්පූර්ණයෙන් රජයට දරන්න පුළුවන් කියන එකත් ඒක එහෙම හිතන්න හොඳ නෑ. අපි අසාධාරණයි. එතකොට ඒකයි අපි කියන්නේ පුද්ගලිකංශයටත් අපි ආරාධනය කරනවා. දැනටමත් පුද්ගලිකංශයේ සමහරු මේකට කැමැත්ත දීලා තියෙනවා මේ වගේ එකට සම්බන්ධ වෙන්න. දැන් ඇත්තටම පහුගිය කාලේ මේ ටොන් ඉතිර ප්‍රමෝවන ටොන් පිටියක පානක් මේ ස්පොට් කරලා තියෙනවා. ප්‍රොසෙස් අපිට ඕන පුළුවන් තරම් ඉක්මනින් මේක කරන්න. ඒ කියන්නේ මාස 3ක් වගේ ඇතුළත කාලයක්. දැන් මම දන්නෝ මේ ටොන් මෙහෙන් මේ රොක් ෆොස්ෆේට් එක පිටරට අරින එක මම නම් පුද්ගලිකව අනුමත කරන්නේ නැහැ. මොකද අපි හිතන්නේ මේවට යම්කිසි වටිනාකමක් එකතු කරලා පිටරට අරින්න ඕන කියලා. දැන් ඒ ප්‍රශ්නයක් තියෙනවා නම් මේ ආයතනයට ඒක දැන් නව රජයක් පත් වුණාම ඒක අපි කතා කරලා බලලා ඔය වගේ ආයතනය කොහොමද මේ ප්‍රශ්නේ විසඳන්නේ මේකෙන් ෆොස්ෆේට් පිටරට යවන්නේ නැතුව මේ රොක් එක පිටරට යවන්නේ නැතුව කොහොමද කරන්නේ කියන එක අපි සාකච්ඡා කරලා බලන්න පුළුවන්. නෑ ඇත්තටම මේකේ දැනට එස්ටිමේට් කරලා තියෙනවා ටොන් මිලියන 60ක් පමණ. ඒ කියන්නේ හුඟක් කලකට පෙර. දැන් මේකේ පූර්ණ ඔය නිධිය කොච්චර තියෙනවද කියලා අපි හරියට දන්නේ නැහැ. දැන් ලොකු ප්‍රශ්න දැන් ඔය දකුණේ ඉවුරේ නිධිය වුණත් දැන් ඒවයි ගෙවල් හදලා දැන් ඒකත් අපිට භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන පිටිපස්සේ තියෙන ඒ කන්දෙත් මේ හොස්වේට් නිධිය තියෙනවා. ඉතින් ඇත්තටම මේකට ඒ භූගර්භ විද්‍යාඥයන්ගේ සහාය අරගෙන අපි හරියටම එස්ටිමේට් කරන්න මිලියන 60ක් කියන එක ඕක මේ හුඟක් ඉස්සර ඇත්ත ගණන් වල වගේ කරපු සමීක්ෂණයක ප්‍රතිඵල. ඒගොල්ලෝ ඉස්සෙල්ලා කිව්වේ මිලියන 25ක් ටොම් මිලියන 25ක් තියෙනවා. තව හරියටම තව 60ක් වෙන්න තියෙන්න පුළුවන් කියලා. ඒව සම්පූර්ණයෙන් සනාථ කරගන්න අපි පරීක්ෂණ කරන්න ඕනේ. හැබැයි ඒ කාලේ අපි කිව්වේ මේක අවුරුදු 200කට පමණ සෑහෙන්න ෆොස්ෆේට් නිධිය මෙතනින් ගන්න පුළුවන් ලංකාවට අවශ්‍ය. ඉතින් ඒකයි අපි විරුද්ධ වුණේ මේ ඉස්සර කාලේ ආපු යෝජනා වලට. මේක මේ අවුරුදු 25කින් ඉවර කරන්න වගේ ඒ වගේ යෝජනාවක් ආවේ. ඒවට අපි හුඟක් විරුද්ධ වුණ විද්‍යාඥයන් හැටියට මේ රටේ විද්‍යාඥ ප්‍රභාව ප්‍රජාව. මොකද ඒක ඇත්තටම ජාතික සම්පත් විනාශ කිරීමක් මේ රටට ඉතාමත් අයහපත් නිසා. අපිට ඕන මෙතන අලුත් රජයක් යටතේ මේ ක්‍රියාවලිය සම්පූර්ණ විනිවිදතාවයකින් යුක්තව කෙරෙන. ඒකයි ඔය දැන් පිට
පෞද්ගලික අංශයේ හෝ පිටරටින් ආයෝජනයේ ආයෝජකයෙක් ඇවිල්ලා වැඩ කරනකොට අපි ඒව සම්පූර්ණ විනිවිදභාවයකින් යුක්තව ඒ සියලුම යෝජනා ගැන හිතලා ඒගොල්ලන්ට කරන්න පුළුවන්ද කියන එක ගැන හොයලා බලලා තමයි මේ තීරණ ගන්නෙ. දැන් ඒකට නව රජයක් අවශ්‍යයි. ඉතින් නව රජේ පත් වුණාට පස්සේ ඒකයි අපිට තියෙන එකපාරටම කියන්න බෑ අපිට මේ මේ තව මාස දෙකකින් මේක කරනවා කියලා. අඩු ගන්නේ අපි බලාපොරොත්තු වෙනවා ජනවාරි මාසයේ ඉතරනකොට මේ වායේ වැඩ ආරම්භ කරන්න නව රජයක් යටතේ. මොකද එකක් මට තව කියන්න අමතක වෙච්ච දෙයක් තමයි මේ මේ හොස්වේට මේ පාවල හොස්වේට් නිදියේ තියෙන විෂ සහිත ලෝහ ඉතාමත් අඩු මට්ටමක තියෙන විෂ උදාහරණයක් වශයෙන් කැඩ්මියම්. එතකොට මේකෙන් ඇත්තටම හදනවා නම් අපිට දැන් පිටරටින් ගෙනාපු TSP පොහොරවල තියෙන මිලිග්‍රෑම් පර් කිලෝග්‍රෑම් අපි කිව්වොත් 20ක් විතර තියෙනවා. පිටරට මං හිතන්නේ චීනෙන් වගේ ගෙනාපු ඒ TSP වල. හැබැයි අපේ මේ පාවල හොස්ෆේට් එකේ තියෙන්නේ මිලිග්‍රෑම් 1.94 කිලෝග්‍රෑම් එකකට. ඉතින් ඔබ දන්නෝ මේ මේ පළාත්වල තියෙන වග්ගඩ රෝගයට සමහරු කියනෝ මේ කැඩ්මියම් නිසා ආචරණයක් ඇති වෙන්න පුළුවන් කියලා. හැබැයි අපිට දෙන්න පුළුවන් පොහොරවල ওই බැර ලෝහ අඩු. ඒක ඇත්තටම සෞඛ්‍යමය හා පාරිසරික ප්‍රශ්නයක්. ඉතින් අපි අපි දැන් අපිට මූලික අවශ්‍යතාවය වෙලා තියෙන්නේ අපි දැනට ගෙන්නනෝ TSP ටොන් ලක්ෂයක් පමණ ලංකාවට වාර්ෂිකව. දැන් මේක සප්ලයි කරන්න අපිට ලක්ෂ දෙකක් ඕන ඔය අපි හදන පොහොර වර්ගයේ. ඒ වුණාට ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ එපාවල වුණත් මේ ෆැක්ටරිය හදන්න පුළුවන්. ඒකට හැබැයි සල්ෆුරික් අම්ලය නිෂ්පාදනය කරන්න කම්මලක් ඕන නිසා අපි බලාපොරොත්තු වෙන්නේ ජනශූන්‍ය ඔය මේ ත්‍රිකුණාමලයේ පරන්තන් ඒ වගේ පැත්තක මේ කර්මාන්තය වඩා සුදුසුයි කියලා. දැන් මේකේ ස්වභාවික සම්පත කියන්නේ මේ ටිකනේ. ඒකනේ අපේ ස්වභාවික සම්පත. නමුත් ඒක සම්පූර්ණයෙන්ම අයිති රජයට අයිති මේ ලංකා ෆොස්ෆේට් සමාගමට තමයි. ඒක කිසි වෙනසක් වෙන්නේ නැහැ. ඒක දැන් මෙතනින් අරගන්න පුළුවන් තාමත් ඉස්සරහටත් මේ ලංකා ෆොස්ෆේට් සමාගමට තමයි. ඒ කියන්නේ රජයට. ඊට පස්සේ ඒ ටික අරන් අර පැහැදිලි කරා වගේ අර කෙටි කාලීන භෝග වලට අවශ්‍ය කරන පොහොර හදන අන්නේ අගේ එකතු කළ භාණ්ඩය හදන කෑල්ල ගැන තමයි ඔය දෙවෙනි කෑල්ල. ඒතොර ඇතෙන්ට වෙනකන් පුද්ගලික අංශයේ කිසි සම්බන්ධතාවයක් නැහැ. මොකද මේ අපේ සම්පත් රජයේ ඒක එන වගේ කියන්න ඕනනේ. ඒ කෑල්ල හැමම තියෙනවා. ඒක පැහැදිලිද? හරි. අන්න රයිට්. දැන් අපි ඕ ඒ කියන්නේ අර අගේ එකතු කළ බහණ්ඩේ විදිහට කෙටි කාලීන භෝගවලට දාන්න ඕන කරන පොහොර හදනකොට ඒක තමයි ওই දෙවෙනි කෑල්ල. ඒකට ඕන කෙනෙකුට ඇවිල්ලා සම්බන්ධ වෙන්න පුළුවන්. අපි දැන් ඒකත් ඇත්තටම කරන්නේ දැනටත් ආයෝජකයෝ 3 දෙනෙක් විතර කැමැත්ත පළ කරලා තියෙන. ඉතින් අපිට ඕන නම් පුළුවන් නිකම්ම තෝරගෙන කරන්නේ. එහෙමත් නෙමෙයි මේක කරන්නේ. අපි දැන් ඇත්තටම ප්‍රසිද්ධිය එන්න කියනවා ආයෝජකයන්ට ඒ පැත්තට. එතකොට සමහරට රජය වෙන්නත් පුළුවන් එතන වුණත් කොහොම හරි හරි කේනාට බලලා ඒකත් හරි විදිහට ලබා දෙනවා. නම එකක වංචා දූෂණ වෙලා තිනව නම් ඒ කියන්නේ හොයනවා කියලා රජය කතා කරලා තිනවනේ. ඉතින් ඒක එහෙමම වේවි. ඊට අමතරව අපි දැන් මේ ටිකටත් කතා කරේ මෙතෙන්ට අඩුපාඩු මොනවාද මොනවාද විසඳලා දෙන්න ඕන. අන්න ඒ ටික කරලා එතකොට මේ රජයේ ආයතනය තව දියුණු වෙනවා. එතකොට මොකද මෙතෙන්ට සරලව කිව්වොත් මෙතෙන්ට බිස්නස් වැඩි වෙනවා. මේ වැඩෙනොත් එතකොට මේ ආයතනේ දියුණු වෙනවා තව ඉස්සරහට. ඊළඟට මම අර ආයි කිව්වා වගේ මේක ස්වභාවික සම්පතක්. මේක හරි කල පරිස්සමින් අපි පාලනය කරන්න ඕනේ. ඉතින් ඒක තියෙන්නේ රජය යටතේ. එතන කිසි වෙනසක් වෙන්නේ නැහැ. එතකොට ඔය මේ පරිසර සම්බන්ධයෙන් ඔය හැම දෙයක් ගැනම අරගෙනනේ තියෙන්නේ සහතිකාරම් තියෙන්නේ. ඒ නිසා පරිසරයට හානි වෙන්නේ කිසි ප්‍රශ්නයක්වත් නැහැ මේකේ. ඒ සියලුම දේවල් විසඳලා තියෙන්නේ. ඒ වගේම විද්‍යාත්මක පැත්තත් මහාචාර්යතුමා ඔක්කොම සම්පූර්ණ කරලා තියෙන්නේ. ඉතින් අපිට අවශ්‍ය ඉතුරු වෙලා තියෙන්නේ අර අගේ එකතු කළ භාණ්ඩය හදලා යන්න ඒ පොහොර ටික තමයි අපි ওই පිටරටින් ගෙන්නන්නේ දැන්. ඒකට තමයි යන වියදම අපි නවත්ත ගන්න හදන්නේ. එතකොට එළියට යන වියදම් ටික නැති. ඇත්තටම අපි පොහොසත් රටක් ලස්සන ජීවිතයක් කියන ප්‍රතිපත්ති ප්‍රකාශනය තුළ අපි ප්‍රකාශ කළා නිෂ්පාදන ආර්ථිකයකට යන්න. ඒත් ඒ වගේම අපි ප්‍රකාශ කළා R&D පර්යේෂණ හා සංවර්ධන අංශය අපේ ආර්ථිකයේ ඉදිරිගාමී පියවරක් ලෙස.
ඒක අපි කැටි කාලන අංශයක් ලෙස මේ ෆොස්ෆේට් ෆොස්ෆේට් ආයතන දක්වනවා අපි දක්වත් මේ අපේ පිටිපස්සේ පෙනෙන මේ කඳු ඈය වසර 50කට වඩා වැඩි අපි හඳුනගෙන හැබැයි අපි මොකද කරේ හැමදාම මේවා කුඩු කරලා ඒ කුඩු ලෙස පස් ලෙස එක්ක ලංකාව ඇතුළත වික්කා නැත්නම් පිටරට වික්කා දැන් අපි හදන්නේ දැන් ඇත්තටම අපි මේ මේ ආශ්‍රිත පොහොර වර්ග තුනක් තියෙනවා එකක් තමයි මේ රොක් ෆොස්ෆේට් කියන එක මේවා කුඩු කරලා යවන කැට දෙවෙනි එක තමයි TSP එකෙන් ට්‍රිපල් සුපර් ෆොස්ෆේට් ඒක තමයි ලංකාවට හැම අවුරුද්දකම මම හිතන්නේ ටොන් ලක්ෂයක් විතර එක ටොන් එකක් ඩොලර් 500 ගානේ ඩොලර් මිලියන 50ක් වගේ වේදම් කරලා අපි ගෙන්නනවා තුන්වෙනි එක තමයි SSP සිංගල් සුපර් ෆොස්ෆේට් ඒක තමයි දැන් අපි මේ හදන්නේ එතකොට දැන් මේ මෙතන කරන්න හදන්නේ වැලියු ඇඩිෂන් එක මේ මේ යකඩ මේ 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 කැට අපි දැන් තව ඔක පොහොර වර්ග දෙකක් තියෙනවා එකක් තමයි අර මේ රොක් එක මේ දැන් තියෙන පොහොර වර්ගය දාන්නේ බහුවාර්ෂික වගාවන් වලට ඒ කියන්නේ වසරකට වඩා වැඩි ඔය පොල් වගේ දේවල් වලට නමුත් වසරක් ඇතුළත මාස 3ක් 4ක් ඇතුළත මේ මේ පොහොර දිය වෙලා අදාළ සාකයට උරා ගන්නා ලෙස හදා ගන්න තමයි SSP එක කියන්නේ නැත්තම් TSP එක කියන්නේ එතකොට ඒක තමයි මේ කරන්නේ එතකොට ඒක අපිට V වගාවට එහෙම නැත්තම් පළතුරු වලට එහෙම නැත්තම් එළවලු වලට ඒක යොදා ගන්න පුළුවන් ඒක තමයි අපි දැන් හදන්න හදන ව්‍යාපෘතිය දැන් මේ ආයතනය මෙච්චර කල් කරේ මේක කුඩු කරලා පස් ලෙස වික්කා මේ මේ ආයතනයේ අයිතිය මේක ජාතික සම්පත මේක නැෂනල් ඇසට් එකක් මේක කාටවත් විකුණන්නේ නැහැ කිසිම කෙනෙකුට බද්දට දෙන්නෙත් නැහැ මේක ලංකා ෆොස්ෆේට් ආයතනයේ සතුයි නමුත් දැන්ටත් ලංකා ෆොස්ෆේට් ආයතනය මේවා මේ වගේ ෆස් කරලා විකුණනෝ අන්න ඒක අරගෙන අපි වෙනත් ආයතනයක් හදනවා අර අපි මං ඉස්සෙල්ලා කිව්වා පොහොර වර්ග දෙක හදන්නේ ඒකෙන් ඒ කියන්නේ අපි SSP හදන්න හදන්නේ SSP කියන්නේ සිංගල් සුපර් ෆොස්ෆේට් ඒකෙන් අපි බලාපොරොත්තු වෙනවා රටට රටෙන් හැමදාම පොහොර ගේන ඩොලර් මිලියන 50කට වැඩි ප්‍රමාණය රුපියල් වලින් ගත්තොත් රුපියල් බිලියන 15කට වැඩි ප්‍රමාණයක් රට ඇතුළේ ඉතුරු කරන්න ඇත්තටම ඒක තව අවශ්‍යයක් තියෙනවා එක විදේශ විනිමය ඉතිරියක් තියෙනවා දෙක හැමදාම රජය පොහොර සහනාධාරයක් දෙනවා මොකද අරක පිටරටින් ගේනකොට ඒකට ලොකු මිලක් යනකොට ඒකෙන් 50ක් දල වශයෙන් බිලියන 7ක් 7මාරක් විතර ආණ්ඩුව දෙනවයි කියලා දල ස්ටේන්තුවක් තියෙනවා ඒක නවතිනවා තුන්වෙනි එක දැන් ඇත්තටම මහාචාර්යවරයා කිව්වා වගේම අපි හිතන්නේ TSP එකක් ගේන කිලෝ 50 පැයක්යක් රුපියල් 15000ක් විතර වෙනවා එතකොට එක TSP එක යුනිට් එකකට SSP මේ දැන් හදන එකෙන් දෙකක් ඕනේ එතකොට 50 බෑග් එකක් TSP 50 බෑග් එකකට SSP 100 බෑග් එකක් දැම්ම නම් ඇති. කියන්නේ SSP 100 බෑග් එකක් හදන්න රුපියල් 2500ක් වගේ යන්නේ. 15000ට ගේන එක රුපියල් 2500කින් වගේ කරන්න පුළුවන්. මේ මහාචාර්යවරයා වසර ගණනාවක් පරීක්ෂණ කළ දේවල්. එතකොට අපි එක බෑග් එකකින් 7500ක් ඉතුරු කරනවා. දෙවෙනි එක රුපියල් බිලියන 15ක් වසර කර රටට ඉතුරු වෙනවා. ආණ්ඩුවට 150ක් විතර මොකද අර පොහොර සානාධාරේ මේ ආයතනයේ කොටසක් යනවා විශේෂයෙන්ම ගොවියන්ට ඉතා අඩු මිලට පොහොර හම්බ වෙනවා ගොවියන්ට දෙන පොහොර සානාධාරේ අඩු කරන්න පුළුවන් ඒ වගේම මහාචාර්යවරයා පැහැදිලි කරයි ඒ SSP දැම්මහම මං හිතන්නේ කසට සල්ෆේට් සල්ෆා ඇතුළු වෙනවා ඒ කියන්නේ පස තවත් සාරවත් වෙනවා ඔන්න ඔය වගේ විශාල ආයෝජන වාසියක් වගේම ප්‍රතිලාභ වාසියක් මේ රටටත් මේ රටේ ජනතාවට ලැබෙනවා ඒ හින්දා අපේ නැවත මම ප්‍රතිපත්තිය මතක් කරනවා නිෂ්පාදන ආර්ථිකයට යන්නේ නිෂ්පාදන ආර්ථිකයට අපි කිව්වා R&D භාවිතා කරනවා ඒ වගේම නිෂ්පාදනයේ භාවිතා කරනවා ඒකේ මූලිකම අධිරක් ලෙස තමයි අපි ෆොස්ෆේට් නිධිය ආරම්භ කරන්නේ ඒකේ ආයෝජන ගැන ප්‍රශ්නයක් ආවා මතක තියාගන්න මේ ආයතනය විකුණන්නේ නැහැ ලංකා ෆොස්ෆේට් කියන ආයතනය හැමදාම මේ විදිහටම තියෙනවා නමුත් අර එන ආයෝජනයට අපි විවෘතව ආයෝජන විවෘතව ඒගොල්ලගෙන් කැමැත්ත ප්‍රකාශ කරනවා ටෙන්ඩර් යන්න ඉස්සෙල්ලා කවුද මේකට කැමති? කී දෙනෙක් ඉන්නවද? දැන්ටම ආයෙත් තුනක්. දැන්ටම තුන්ගොල්ලක්. තුන්ගොල්ලක් දල අදහසක් දීලා තියෙනවා අපි කැමති මේකට එකතු වෙන්න කියලා. රජයට සහ මේ රටේ මහජනතාවට වැඩි වාසියක් වෙන විදියට ඊළඟ ඔය කියන ව්‍යාපෘතිය කරන්න අපි බලාපොරොත්තු වෙනවා.